Hi guys, මේ මගේ දෙවනි vlog එක. ඔයාලට පළවෙනි vlog එක බලන්න කොහෙන් හරි වැටෙයි උඩින්. ඔව්. කොහෙන් හරි වැටෙයි. ඔව් ඒ අම්බුලාගේ සෙට් එකත් එක්කම අද අපි යනවා නුවර එළිය පැත්තේ. කොහොමද දන්නේ කොවිඩ් තාත්තෙත් එක්ක ගිහිල්ලා බලන්න ඕනේ. පොඩි රිස්ක් එකක් තියෙනවා. බලමු ගිහිල්ලා. ඔයාලට ඒ vlog එක බැලුවා නම් මෙතන ඉන්න සෙට් එක කවුද කියලා අඳුරගන්න පුළුවන්. හරි බලමු අපි උදේට කන්නාම මෙතනට කාලා දැන් අපි යනවා කෙලින්ම නුවර එළියට. පොඩි වතුර පාරක් තියෙනවා ඉස්සරහා එතනින් නාලා බලමු. එතනින් නාලා අපි කෙලින්ම යනවා නවතින තැනට. හෙට තමයි එතකොට වැඩේ වෙන්නේ. බලමු කොවිඩ් තාත් එක්ක කොහොම වෙයිද දන්නේ නැහැ. ඉතින් මේ සිටුේෂන් එක බලමු. එහෙනම් අපි ඉස්සරහට සෙට් what's up? Hi boys, අපි දැන් නුවර එළියේ ඉන්නේ. මගේ voice එක හරියට ඇහෙනවද දන්නේ නැහැ. මාස්ක් එක දාලා ඉන්න මේ ගමක ඉන්නේ. මේ පොඩ්ඩක් දන්නේ නැද්ද අර ඉතින් මාස්ක් එක නැතුව එහෙම යන්නේ හරිය නැහැනේ. පිටින් ඇවිල්ලා ඉන්නේ. නුවර එළියේ ඉඳන් කිලෝමීටර් 2කමාරක් විතර ඇතුළට එද්දි තියෙනවා ලවර්ස් ස්ලීප් කියලා පොඩි waterfall එක. මේ අපි දැන් ඒකට මේ යනවා. වාහනේ පහලින් දාලා පයින් යනවා. ඒකට ගිහිල්ලා ඒක අතර පොඩ්ඩක් පාගලා ෆොටෝ පාරක් ගාලා එහෙනම් අපි නවතින්න බුක් කරපු තැනට යනවා. බලමු ෆෝල් එක ගාවට ගිහිල්ලා බලමු. ඉස්සරහ ස්ක්‍රීන් එකේ තියෙනවා. Heaven just knows what it was. Will I go back to the place where I belong? Everyone could break my හරි boys ඔන්න අපි ඇවිල්ලා ඉන්නේ ලවර්ස් ස්ලීප් වලට. නුවර එළිය එනවා නම් අනිවාර්යයෙන් එන්න ඕන තැනක්. ඒ තරම් පට්ට ලස්සනයි. මේකේ ලවර්ස් ස්ලීප් කියලා ළමයි දුන විදිහට මිනිස්සු කියන කතාවක් තමයි. කපල් එකක් ඇවිල්ලා උඩ ඉඳන් බිමට පැනලා මැරලා තියෙනවා. සීදී නසාගෙන තියෙනවා. අන්න ඒ සීන් එකකින් තමයි ලවර්ස් ස්ලීප් කියලා නම දැම්ම කියන්නේ. නුවර එළිය එනවා නම් අනිවාර්යෙන් එන්න ඕනේ. හැබැයි එන පාර නම් ගොඩක් සාමාන්‍යයෙන් දුෂ්කරයි. ඔයාලට පේන ඇතිනේ මං හදිදාගෙන ඉන්නවා. එයාගේ පටු පාරකින් එන්න තියෙන්නේ. නුවර එළිය ආපු කෙනෙක් අනිවාර්යෙන් මෙතන එන්න ඕනේ. ඔයාලට පේන ඇති දැන් කොයි වගේද කියලා ලස්සන. පට්ට ලස්සන ලොකේෂන් එක මේක. මේක උඩටම යන්න පුළුවන් කියලා කියනවා. අපි try එකක් දුන්නේ නැහැ. මේ ටික නැගලත් ගොඩක් මහන්සි අපිට. ඉතින් අපි try කරන්න ගියේ නෑ. අපේ සෙට් එක උතන ඉන්නවා. එයාලා ෆොටෝ ගන්නවා. Hi boys, අපි දැන් නුවර එළියෙන් පොඩ්ඩක් කිලෝමීටර් 2ක් විතර එළියට ඇවිල්ලා ඉන්නේ. මේ අපි නවතින තැන බැලුවා මේ එතන හරියන්නේ නැහැ සෙට් නැහැ. ඒ කියන්නේ තව කපල් එකක් ඉන්නවා. ඒ ප්‍රශ්න හින්දා කට්ටිය කැමති වුණේ නැහැ. අර පොඩ්ඩක් දන්නේ කට්ටිය ඉතින් රැයට පොඩි බජවුවක් දානවනේ. ඒ හින්දා කට්ටිය කැමති වුණේ නැහැ. කපල් එකක් එහෙම ඉන්න තැන බජවුවක් දාන්න. ඊට පස්සේ අපි ගියා බැලුවා. මං හිතන්නේ ඒකේ හිතනවටත් වඩා හොඳයි. බලමු ඇතුළට ගිහිල්ලා ගිහින් තත්ත්වය කොහොමද කියලා. පොඩි කතාවකුත් තියෙනවා මම ඒක පස්සේ කියන්නේ. ඒක තමයි boys අපි නවතින ගෙදර අද රෑ හිතවට වඩා ලොකු ගාණක් කිව්වා. අපි හිතන් හිටියට වඩා ලොකු ගාණක්. හැබැයි ඒකේ පට්ට ලස්සනයි. කියන්න දෙයක් නැහැ. පට්ටම ලස්සනයි. රූම්ස් ලස්සනයි. බලමු. මම පෙන්නන්නම් රූම්ස් ටික. අපේ කට්ටිය බැස්ස ගමන් ඇඩි කරලා. මේ තියෙන්නේ එක රූම් එකක්. ඕකේ. අවුලක් නැහැ ෂේප්.
mushroom හොඳයි ලස්සන. වයින් අපඩ ටීවී එකක් තියෙනවා. ඒක වැඩ කරනවා කියලා ගුවා. වැඩ කරන්නේ බලමු. මෙතන දවල් නම් සෙට් වෙන්නේ නැහැ. රාය තමයි ගොඩක් වෙලාවට සෙට් වෙන්නේ. ලොකේෂන් එක පොඩි අවුවක් තියෙනවා. මට අවුලන්නේ ගති. මට බාබගේ පාරක් දාත්ති මෙතනට සෙට් වෙන්න පුළුවන්. හොඳයි බොයිස් නවතින දැන් අපි. හරි බොයිස් අපි දැන් යනවා දවල්ට තම කෑවේ නෑ දැන් තෝඩ කිට්ටුයි. අපි දැන් යනවා කන්න ගෙන්නවා. කන්න ගෙනල්ලා හරි අපි දැන් කනවා හරි මොකක්ද. එතන ගිහලා තමයි බලන්න තත්ත්වය අනුව එක්ක එතන කාලා චේන්ජ් එකක් දාන්න හිතනොත් දෙනවා මෙතනට ආයේ. නැත්නම් අපි Gregory Park එකට යනවා. Gregory Park එකට ගිහලා පොඩ්ඩක් ඇවිදලා වටයක් ගහලා තමයි ටික එවලට සෙට් වෙන්න. ओके बॉयस मेरा मिला गया था सिवा जब मिला है एटलीस्ट पाई या फिर ऐड खाना तो मैं सेट ने खाने यानी खाना हदान ना सेट ने बड़ोटी का टाउन नहीं गी ना ओ हदान तो मैं दिन पड़ी बाबे की वो दान नहीं ने अभी बड़े मुना तीन गया मितना तीन सॉसेजेस गिनला मैं इधर मुन नया कर सॉसेजेस गिनला सीन ने तीन ने सॉसेजेस तीनों डान ඊට පස්සේ වොයිස් මෙතන තියෙනවා තන තියෙනවා චිකන් තියෙනවා මාළු තියෙනවා පෝක් තියෙනවා එක මචං බාබකියු එකට ඊට පස්සේ අඩ බෑනේ කරන්න කනවනේ බෑ ආයි කට් කරලා ගන්න ඊට පස්සේ වොයිස් මෙතන තියෙනවා සැන්ඩ්විච් පාන් එකක් තියෙනවා අඩෝ ඇපල් තියෙනවා फ्रूट जूस එකක් තියෙනවා මේක මට මේක බොන කට්ටියට සලාද කොළ තියෙනවා ඔහොම තමයි රෑ කෑම සිද්ධ වෙන්නේ අපි බාබකියුවේ දාන වෙලාවට අයිස් සෙට් වෙමු එහෙනම් යෝ බොයිස් good morning අද තමයි අන්තිම දවසේ නුවර එළියේ ඉන්න අපි කට්ටිය පොඩි ෂොට් එකක් නිකන් ෂූට් කරනවා අපේ වෙතරයක් බලන්න ओ फ्रेंड मतलब शूट है අයින බොකා අම්මට उम्ब मामूल ले पड़ा से बे में වොයිස් මේ කට්ටිය එකක් කෙනාගේ ෂොට් එකක් ගන්න පොඩි ක්ලිප් එකක් හදන්න ආයතනයක ෂොට් එකක් ගන්න යන්නේ පොඩි ක්ලිප් එකක් හදන්න ගන්නදී අපි මේක ඉවර වෙලා පොඩි ඇල්ලක් තියෙනවා මේ පැත්තට තමයි යන්නේ බලමු ඉස්සරහට මොකද එන්නේ අන්න එහෙම කරද්දි තමයි උඹ මුලින්ම මේ වැඩි කොන් ඇක්ෂන් දෙන්න බෑ ඒක හොඳයි බා සිද්ධාර්ථ විදියට කරනවා චීචි අඩෝ ඒක පට්ටවා අර කියන්නේ මුළු ගේමක් ගහලා වගේ මිෂන් කම්ප්ලීට් කරේ ඔව් පැක් අප් ෂූටින් ඉවරයි සේව් කරවක දෙයියේ හරි බොයිස් අපි දැන් යන්න ලැස්තිලා ඉන්න අපි දැන් බොමුරු වලට පොඩ්ඩක් යන්නේ නාන්න පුළුවන් උනොත් නාලා එහෙම Gregory Park එකට ගිහලා තව වෙන තැනක් තියෙනවා එතනට යන්න උදේට කන්න යන්නත් ඕනේ කෑවා මම කෑවා ගෝඩ අන්ටි කෑවේ මේ නේද කන්න යන්නත් ඕනේ බලමු මේ ටික ඔක්කොම කරලා සෙට් වෙනවා Boys, අපි දැන් මේ නුවර ඉඳන් කිලෝමීටර් 4ක්
විතර ආවම අපි ඉන්නේ සීතා එළිය කියලා පැත්තක. මේ පැත්තට කියන්නේ සීතා එළිය කියලා. එතන සීතා එළියේ තියෙනවා කෝවිලක්. සීතා අම්මන් කෝවිල කියලා. ඒකේ ඇතුළට නම් යන්න දෙන්නේ නැහැ. මම හිතන්නේ කොවිඩ් ප්‍රශ්නේ හින්දා. අපිට එළියෙන් පොඩ්ඩක් බලන්න පුළුවන්. මොකද සීතා ඒ රාවණ සීතා සම්බන්ධ පොඩි කටකතා වගේ මෙතන මේ ස්ථානය ගැන කියවෙනවා. අපිට බලමු කටකතාව ගැන කියනවා නම් බොයිස් මේ කටකතාව කියන්නේ සීතාව බේරගන්න එහෙන් එනවා හනුමා ඉන්දියාවේ. එයාපු හනුමයි හම්බුණ තැන කියලා මෙතන කියන්නේ. මේක මම හිතන්නේ දෙමළ භක්තිකය අදහන තැනක්. මිනිස්සු යන ගමන් පඳුර දාගෙන යනවා වලට පේනවා ඇති. ඇතුළට යන්න දෙන්නේ නැහැ කොවිඩ් ප්‍රශ්න හින්දා. නැත්තම් ඇතුළට ලස්සනයි කියලා ගොඩක් කට්ටිය කියනවා. මේ පිළිම සහ ඒ කෝවිල ඇතුළ පට්ට ලස්සනයි කියලා. ඇතුළට යන්න දෙන්නේ නැහැ. වහලා ඉන්න. ඉතින් අපිට යන්න වෙන්නේ නැහැ. එළියෙන් ඉඳන් තමයි බලන්න වෙන්නේ. මෙතන ලස්සනයි කියලා හිතුණා. ඒ හින්දා අපි නවත්තලා පඳුරක් දාලා අපි දැන් ආයි යන්නේ අපේ බෝමුරු ඇල්ල බලන්න සෙට් වෙමු. හරි බොයිස් අපි ඉන්න දැන් බෝමුරු ඇල්ලේ. ඇල්ල කියන්නේ අපි ඉන්නේ බෝමුරු ඇල්ලේ තාම පහළ. අපි කන්දොට්ට යන්න ඕනේ බෝමුරු ඇල්ලට යන්න. මෙතනට එන්න නෝරේ ඉඳන් කිලෝමීටර් 17ක් විතර තමයි තියෙන්නේ. කට්ටියන් ඉන්න මුද්දට ගියා. හොඳ අන්තිම When I see you dancing, I'm like, hola, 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 hola. With your move fancy, make me wanna hola, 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 hola. I got your attention, spending that moolah, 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 moolah. I'm a jump popping, pocket, swola, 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 swola. Swola, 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 swola. හරි බොයිස් අපි ඉන්නේ බෝමුරු ඇල්ල දැන් ටිකක් අද හරි වගේ කියන්න පුළුවන්. උඩට යනවා යන්න තියෙනවා. මෙතනින් ඔයාලා එනවා නම් කවුරු හරි කවදා හරි එන්න ආසාවක් තියෙනවා නම් පොඩ්ඩක් පරිස්සම් වෙන්න ඕන දැනක් තියෙනවා. මොකද මෙතන අනතුරු වෙන්න පුළුවන් දන මම එදා රෙකෝඩ් කරන්න ගියෙත් නැත්තේ එතනින් එහාට එනකන් ඉඳලා. මොකද රෙකෝඩ් කර කර ඒක එන්න අමාරුයි. ඒ තරම් පොඩ්ඩක් ප්‍රවේශමෙන් එන්න ඕන තැනක්. මම වෙන්නන්නම් ඒ තැන. ඔයාලට පේනවා ඇති දැන්. එතනින් තව කපල්ලයක් යනවා. එහා පැත්තේ කට්ටියක් එන්න බැරුව ඉන්නවා. පේන නැති ඔයාලට. ඇත්තටම මෙතන අර මැද හරියට යද්දි ලොකු වතුර පාරක් යනවා. ඒ වතුර පාර ටිකක් සැරයි. එක කකුලක් හරි ඉස්සුවොත් එහෙම අර පේනවනේ. එහා පැත්තේ ගල් තියෙන්නේ. ඉතින් මේ ගල් වලට වැටෙන්නේ යනකොට ගොඩක් පරිස්සමෙන් තමයි යන්න ඕනේ. පොඩ්ඩක් එහා මෙහා වුණොත් අනතුරක්. ඒකින්ද මම මේක රෙකෝඩ් කරන්න ගියා බොස්. අපි හරියටම උඩට ගිහිල්ලා සෙට් වෙමු. මම මේ ඔයාලට ඉන්ෆෝම් කරන්න ඕනේ නේද තමයි මෙතන වීඩියෝ එකක් ගත්තේ. හරි බොයිස් අපි දැන් බෝමුරල්ලේ උඩම ඉන්නේ. ඔයාලා ඊට පස්සේ සමහරට පේනවත් ඇති බෝමුරල්. අපේ කට්ටිය හරි ෆොටෝ ගන්නවා. මේක තමයි ඉතින් ජර්නි එක බෝමුරු ඇල්ලේ. අට ලස්සනයි. ඔයාලා ඇවිල්ලා නැත්නම් අනිවාර්යෙන් එන්න. අට ලස්සනයි. ඇවිල්ලාම තමයි බලන්න ඕනේ. මම ඔයාලට පෙන්නන්න. මේ තියන්නේ බොයිස් බෝමුරු ඇල්ල. ඇත්තටම ලස්සනයි. හරි බොයිස් අපි මේ මැදට ඇවිල්ලා තියෙන කොට නාන්න. අවුලක් කෙනෙක් යන්නේ නැද්ද? අම්මා ඊයවයි තින්ද මට පුදුම සීතලක් දැනෙන්නේ. අර නිකන් ෆ්‍රිජ් එකක ඉන්නවා වගේ. සීතල ඊට වඩා බයයි මම්මට. මොන හරි නැත්තේ. අද අපි වැස්ස ගමන් කෑකේ සීතලයි කියලා. කැමරා එකේ බය කරා. පූර අත්සාරි. ඕනයි බොයිස් උනේ. හයි බොයිස් අපි දැන් Gregory Park එකේ ඉන්නේ. සමහර ලොකේෂන් රෙකෝඩ් කරන්න බැරි වුණා මේ GoPro එකේ බැටරි බැල. මම අමාරුවෙන් පවර් බැංක් එක charge කරගත්තේ. අපි තව පැයක් විතර ඉඳලා රාට කන්න ගිහිල්ලා කාලා එහෙම ගෙවල් වලට යනවා. මෙතන ඉතින් ලොකු දෙයක් නැහැ. බෝට්ටු පදින්න පුළුවන්. ඔය කට්ටිය නිදාගෙන ඉතින් ෆොටෝ ගන්න පුළුවන්. ඒක තමයි ලොකුම දේ. අපි කට්ටියත් අර පැත්ත ෆොටෝ ගන්නවා. පැත්ත බලමු.
ඩග් අඩ අඩ අරේ යනවනේ බයි මේ චොකාවේ සෙල්ෆි ගයිඩ් එකට එල්ල එක අපි ගියා පස් සෙට් එකේ පස්සේ සෙට් එක කොල්ලෝ කොල්ලෝ අපි ගියා නිගර් බල්ලෝ පරිස්සම් යන්න බල්ලෝ